මහත ශරීරයක් ඇති පුද්ගලයන් ගැන සමාජයේ බොහෝ කතාබහට ලක් වූවද සිහින් සිරුරක් ඇති අය පිළිබඳව කතා වෙන්නේ ඉතා අඩුවෙන්. මහත සිරුරක් ඇති පුද්ගලයින්ට ඔවුන්ගේ මහත අඩු කර ගැනීමට විවිධ ව්‍යායාම වර්ග සහ විවිධ ආහාර වර්ග පිළිබඳව තොරතුරු අපිට දැකගත හැකි වුවත් සිහින් සිරුරක් ඇති පුද්ගලයෙකුට මහත් වීම සඳහා කළ යුතු ව්‍යායාම හෝ ආහාර වර්ග පිළිබඳව සඳහන් වෙන්නේ ඉතා අඩුවෙන්. මහත කෙනෙකුට ඔහුගේ ශරීරය ඉතා අපහසුතාවක් වගේම සිහින් සිරුරක් ඇති පුද්ගලයෙකුටද ඔහුගේ ශරීරය මානසිකව වද දෙන ප්‍රශ්නයක්. මොකද ඔවුන්ට තිබෙන ඉතාමත් දුර්වල ශරීරය නිසා බොහෝ දෙනා සමාජයේ කොන්වීම පවා ඉඩ තියෙනවා. මේ වගේ තත්වයක් නිසා ඔවුන් ශරීරය මහත් කිරීම සඳහා විවිධ ආහාර වර්ග භාවිතා කරනවා. ඒ වගේම ව්‍යායාමද සිදු කරනවා. මෙම වීඩියෝවෙන් අපි ඔබට කියන්නේ සිහින් සිරුරක් ඇති පුද්ගලයෙක් සඳහා භාවිතා කළ යුතු ආහාර වර්ග කිහිපයක් පිළිබඳවයි. මෙවැනි වීඩියෝ දිනපතා නරඹන්න Hara TV YouTube නාලිකාව සබස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම බෙල් අයිකන් එකත් ක්ලික් කරලා ඕල් කරලා තියාගන්න. එහෙනම් අපි යමු මොනවාද මේ ආහාර වර්ග කියලා දැනගන්න. අංක 1. තම්බපු බිත්තර. බිත්තර අපට පහසුවෙන් මිලට ලබා ගන්න පුළුවන් හොඳම ප්‍රෝටීන වර්ගය වෙනවා. සිරුරට හිතකර කොලෙස්ටරෝල්, හිතකර මේදය බිත්තරවල තිබෙනවා. විටමින් B සහ සෛල වර්ධනය උත්තේජනය කරන කොලයින්, ලිඩීසින් ප්‍රදාන තවත් අත්‍යවශ්‍ය ඇමයිනෝ අම්ල බිත්තරවල අඩංගු වෙනවා. එම නිසා ශරීරය පහසුවෙන් මහත් කරවීමට තම්බපු බිත්තරවලට හැකියාවක් තිබෙනවා. 2. නැවුම් කුකුල් මස්. කුකුල් මස් ප්‍රෝටීන, මේදය ඇතුළු වර්ධක පෝෂක වලින් පිරුණු ආහාරයක්. කුකුල් මස් වල තෙල් අඩු, පේශී ප්‍රතිශතය වැඩි පපු ප්‍රදේශය නැත්නම් චිකන් බ්‍රෙස්ට් එක නිතරම ආහාරයට ගැනීම ශරීරයේ මාංශ පේශීන් වර්ධනයට ඉවහල් වෙනවා. මෙහිදී වර්ධක පෝෂකයක් ලෙස කොලෙස්ටරෝල් අඩංගු වෙනවා. කොලෙස්ටරෝල් කිව්වම බය වුණාට නිරෝගී සිරුරකට යම් කොලෙස්ටරෝල් ප්‍රමාණයක් අත්‍යවශ්‍යයි. ප්‍රමාණය ඉක්මවා ගිය විට කොලෙස්ටරෝල් රෝගී තත්වයකට පැමිණෙන අතර හිතකර කොලෙස්ටරෝල් ශරීරයට අවශ්‍ය වෙනවා. ආහාරයට කුකුල් මස් තේරීමේදී නැවුම් කුකුල් මස් තෝරා ගැනීමට වග බලාගත යුතුයි. කුකුල් මස් ගන්නව නම් නැවුම් කුකුල් මස් අනිවාර්යයෙන්ම ගන්න. පරණ ශීතකල කුකුල් මස් වල පෝෂක කොටස් විනාශ වී තිබීම නිසා එයින් ප්‍රයෝජනයක් වන්නේ නැහැ. ඊළඟ ආහාරය කෙලවල්ලා සහ බලමාළු. කෙලවල්ලා සහ බල යන මාළු දෙවර්ගයම පෙන්නුම්ෙන් එක වගේ සහ රසයෙන් සුවිශේෂී වෙනවා. එයට හේතුව නම් ඉහළ ප්‍රෝටීන් සහ තන්තු ප්‍රමාණයක් අඩංගුවීම සහ මේදය අවම ප්‍රමාණයක් අඩංගුවීමයි. අවම මේද ප්‍රමාණයක් සහ විටමින් A අඩංගු වෙනවා. ඇඹුල්ටියල් සාදමින් මේ මාළු වඩාත් රසවත් කරගත හැකි වන අතර B6 සහ B12 ඇතුළු මාංශ පේශී වර්ධනය කරන වැදගත් B කාණ්ඩයේ විටමින් ගණනාවක් වගේම හිතකර මේද අම්ලද කෙලවල්ලා සහ බලමාළු වල අඩංගු වෙනවා. එම නිසා සිහින් සිරුරක් මහත් කර ගැනීම සඳහා කෙලවල්ලා සහ බලමාළු ප්‍රයෝජනවත් වෙනවා. 4. සෝයා භාවිතය. සෝයා යනු ස්වභාවිකව ලබාගත හැකි ඉහළම ප්‍රෝටීන ප්‍රමාණයක් අඩංගු ආහාරයක්. සෝයා ග්‍රෑම් 200ක් තුල පරිපූර්ණ ප්‍රෝටීන ග්‍රෑම් 50ක් තිබෙනවා. මස් මාළු ග්‍රෑම් 100ක් තුල ප්‍රෝටීන ග්‍රෑම් 40කට වඩා ලැබෙන්නේ නැහැ. මාංශ පේශී වර්ධනයට ඉතා වැදගත් වන ඇමයිනෝ අම්ල සහ විටමින් K සහ ප්‍රොස්පරස් වැනි ශුද්ධ පෝෂක බොහෝමයක් සෝයාවල අඩංගු වෙනවා. ඉතා ඉහළ ප්‍රෝටීන ගුණ නිසා මේට මාංශ පේශී වල හොඳ ආදේශවලට හොඳ ආදේශකයක් වෙනවා. කාය වර්ධන පිටිවල පවා සෝයා අඩංගු වෙනවා. එම නිසා සිහින් සිරුරක් ඇති පුද්ගලයෙකු සඳහා සුදුසු ආහාරයක් ලෙස සෝයා සලකන්න පුළුවන්. 5 වන ආහාරය කඩල. කඩල යනු පෝෂණ ගුණයෙන් ඉතා ඉහළ ආහාරයක්. ලෝකයේ හොඳම ශාක ප්‍රෝටීන අඩංගු ආහාරය ලෙස කඩල හැඳින්විය හැකියි. කඩල වලින් ඉතා ඉහළ ප්‍රෝටීන වගේම සංකීර්ණ කාබෝහයිඩ්‍රේට ලබා දෙනවා. සංකීර්ණ මේදය බිඳහෙලන්න ශරීරයට වැඩි කාලයක් ගතවන නිසාම කඩල තුලින් ශරීරයට තැන්පත් වන්නේ ප්‍රෝටීන වශයෙන්. නිරෝගීව බර එකතු කරගන්න කඩල ඉතා වැදගත් වෙනවා.
සිහින් සිරුරක් ඇති පුද්ගලයෙක් සඳහා ශරීර බර නිසියාකාරව සෞඛ්‍යමත්ව ඉහළ නම්වා ගැනීම සඳහා කඩල මගින් දක්වන්නේ මහඟු සහායක්. අපට වෙළඳ පොලෙන් කඩල ලබා ගන්න පුළුවන්. ඒ වගේම කඩල විවිධ ආකාරයෙන් අපිට ආහාරයට ලබා ගන්න පුළුවන්. කඩවල ගුණාත්මක බව වැඩි ආකාරයෙන් ආහාරයට ගැනීමට නම් එය තෙලෙන් බැදීමක් වෙනුවට කඩල තම්බා ආහාරයට ගැනීම වඩාත් සුදුසු වෙනවා. ඔබත් පොඩි කෑම නිතරම අනුභව කරන කෙනෙක් නම් කඩල වැනි දෙයක් භාවිතා කිරීමට හුරු වීමෙන් ඔබගේ ශරීර සෞඛ්‍යයට මෙන්ම ඔබගේ රසයටද මහත් පිටුවහලක් සලසා ගන්න පුළුවන්. 6. රටකජු. රටකජු කියන්නේ කෙටි ආහාරයක්. රටකජු තුල ඉතා ඉහළ ප්‍රෝටීන ප්‍රමාණයක් අඩංගු වෙනවා. ශරීරයට හිතකර අසන්තෘප්ත මේදය රටකජු තුල තියෙනවා. නිතර රටකජු කෑමෙන් ඔබේ මාංශපේශී වර්ධනය ඉක්මන් වෙනවා. රටකජු තුලින් ඉහළ ප්‍රයෝජනයක් ගැනීමට නම් රටකජු අමුවෙන් භාවිතා කළ යුතුයි. එනම් අමු රටකජු හෝ තෙල් යොදා සෑදූ රටකජු භාවිතා කළ යුතුයි. පිටිතැවරු රටකජු, තෙල් යොදා සෑදූ රටකජු වැනි රටකජු භාවිතා කිරීමෙන් ඔබට අවශ්‍ය පෝෂණය ලබා ගැනීමට අපහසු වෙනවා. එම නිසා වඩාත් සුදුසු වන්නේ අමුවෙන් තම්බා රටකජු ලබා ගැනීම හෝ සාමාන්‍යයෙන් වෙළඳ පොලේ ලබා ගැනීමට හැකි රටකජු ආහාරයට ගැනීමයි. 7 වන ආහාරය සම්පූර්ණ යොදය සහිත එළකිරි. එළකිරි ශරීර වර්ධනයට අවශ්‍ය ප්‍රෝටීන සහ හිතකර මේද වර්ග අඩංගු වන පානයක්. මෙම කිරිවල නියම පෝෂණය ලබා ගැනීමට නම් කිසිම වෙනස්කමක් නොකර නැවුම් කිරි ලබාගත යුතුයි. පිටි බවට පත් කිරීමේදී බොහෝමයක් මේද කොටස් ඉවත් වන බැවින් අවශ්‍ය පෝෂක නිසියාකාරව නොලැබී යනවා. පිටි කිරි වලට වඩා නැවුම් කිරි සුදුසු වන්නේ ඒ නිසාමයි. ඔබටත් සිහින් සිරුරක් ඇති කෙනෙක් නම් නැවුම් මෙලකිරි වීදුරුවක් පානය කිරීමෙන් ඔබට අවශ්‍ය මහත ලබා ගැනීමට හැකි වෙනවා. 8. එළුකිරි. එළුකිරි කියන්නේ ඊටම ඉහළ පෝෂණ ගුණයක් සහිත කිරි වර්ගයක්. වැඩිහිටියන්ට පවා වෛද්‍යවරුන් නිර්දේශ කරන ආහාරයක්. ගොඩක් දුර්වල වැඩිහිටියන් සඳහා ඔවුන්ගේ ශක්තිය සහ ප්‍රෝටීන අවශ්‍යතාවය සම්පූර්ණ කිරීම සඳහා වෛද්‍යවරු නිර්දේශ කරන්නේ එළුකිරි. ඒ කියන්නේ එළුකිරිවල ඊටාත්ම ඉහළ පෝෂක කොටස් අඩංගු වන බව සනාථ කරන එකම සාධකයක් වෙනවා. මස්පිඩු වර්ධනය කර සිරුර වර්ධනය කර ගැනීමට එළුකිරි උපයෝගී වෙනවා. එළුකිරිවල ඉහළ විටමින් A සහ මේද අඩංගු වෙනවා. එම නිසා සිහින් සිරුරක් ඇති කෙනෙක් එළුකිරි බීමෙන් ඔවුන්ගේ මස්පිඩු වර්ධනය සහ සිරුර වර්ධනය කර ගැනීමට හැකි වෙනවා. 9 වන ආහාරය මෝර තෙල්. මෝර තෙල් මාළු වර්ගයක අක්මාව භාවිතයෙන් ලබා ගන්නා තෙල් වර්ගයක්. මෝර තෙල් තුල විටමින් A, D සහ මේද අම්ල අඩංගු වෙනවා. මෝර තෙල් පටක ආරක්ෂා කරන ආහාර අතිරේකයක් වෙනවා. පිළිකා ප්‍රතිකර්ම නිසා පටක ක්ෂය වීම වළක්වා ගැනීම සඳහා මෝර තෙල් යොදා ගන්නවා. ඍජුවම මස්පිඩු වර්ධනය සඳහා බල නොපෑවත් පටක ක්ෂය වීම වළක්වනවා. පටක වර්ධනය වීම නිසා සමස්ත වශයෙන් පේශී වර්ධනයට උපකාරී වෙනවා. සිහින් සිරුරක් ඇති කෙනෙක් වෛද්‍ය උපදෙස් මත මෝර තෙල් භාවිතා කිරීම සුදුසු වෙනවා. ඊළඟ ආහාරය බෝංචි ඇට. බෝංචි වල වැඩිම පෝෂක ප්‍රමාණයක් ඇත්තේ බෝංචි ඇට තුලයි. අත්‍යවශ්‍ය මේදාම්ල, කාබෝහයිඩ්‍රේට සහ ප්‍රෝටීන වලින් සමන්විත ආහාරයක් තමයි බෝංචි ඇට. බෝංචි ඇට තම්බා ආහාරයට ගැනීමෙන් ශරීරයට ඉහළ පෝෂණ ප්‍රමාණයක් ලැබෙනවා. අප බෝංචි ආහාරයට ගන්නේ ඉවීමෙන් හෝ තෙල් දැමීමෙන් නුවත් බෝංචියට වෙනම අරගෙන තම්බා ආහාරයට ගැනීමෙන් ශරීරයට තා ඉහළ පෝෂක ප්‍රමාණයක් ඇතුළත් කරගත හැකි වෙනවා. ඔබට සිහින් සිරුරක් ඇත්නම් බෝංචියට ආහාරයට ගැනීමෙන් ඔබගේ ශරීරය වර්ධනය කරගන්නට හැකියාව පවතිනවා. මේ වීඩියෝ එක ඔයාට වැදගත් වුණා නම් ලයික් කරන්න, ඔබේ අදහසත් පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම තව කෙනෙක්ට දැනගන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. තවත් මෙවැනිම වීඩියෝ දාපු ගාම නරඹන්න ඔයාලා අපේ YouTube නාලිකාව Hara TV subscribe කරලා bell button එකත් touch කරන්න.